මැජික් වනේ පුංචි යාළුවෝ. එක් ලස්සන උදෑසනක් හරිත වනයේ මැද දිය ඇල්ලක් ළඟ මල් සුවඳත් පක්ෂීන්ගේ ගී හඬත් එක්ක ලස්සන දවසක් ආරම්භ වුණා. යාළුවේ, මේ බලන්න, මේ කතාව ගොඩක් ලස්සනයි. ඇත්තටමද? මටත් අහන්න ආසයි. එන්න අපි පොත කියවමු. කියමින් හෙමින් හෙමින් පොතේ පිටු පෙරලන්න ගත්තා. ඒ වෙලාවේ පුංචි හාවෙක් පැන පැන ආවා. ලේන් හාමි ගහක අත්තක් උඩ ඉඳන් එබී බැලුවා. අනේ මේ බලන්න, අපි වටේට ලස්සන යාළුවෝ ගොඩක් ඉන්නවා. එන්න අපි මේ පොත කියවමු. සියලු දෙනාම වටේ වාඩි වෙලා එකට සිනහ වෙලා කතාව අහන් හිටියා. එතකොටම අහසෙන් රන් පැහැති ආලෝකයක් දිලිසුණා. මැජික් පියාපත් තියෙන පුංචි දේවදුවක් පොතේ පිටු අතරින් හෙමින් පියාඹලා ආවා. අනේ හරි ලස්සනයි. යාළුකම තියෙන තැන හැම දෙයක්ම ලස්සන වෙනවා. ලස්සන කොටි පැටියෙක් පෙරළෙන පිටු අතරින් පැන පැන සෙල්ලම් කළා. අලි පැටියා ජලයේ හොඬ වැලේ ඉස්සා. කොටි පැටියා වතුරේ එහි මෙහි දිව්වා. හැමෝම එකට හිනා වෙලා. හැමෝටම තේරුණා. සැබෑ සතුට කියන්නේ යාළුකම, ආදරය, එකිනෙකා ළඟ තියෙන සෙනෙහස, සිනහව. හැමදාම හැම කෙනා එක්කම අපි යාළු වෙමු. ඉතින් අපිට පොත කියලා දුන්නා ලස්සන කතාවක් යාළුවනේ..